ඔබ නැවතත් එකතු වෙනවා chat and music සමගින් අපි කිව්වා විරාමෙන් විරාමයට කලින් විරාමෙන් පසුව අපි ජයන්ත අයියගේ සැක්සෆෝන් වාදනයකට යොමු වෙනවා කියලා මනෝජය මතක් කරපු විදිහට chat and music ඉතිහාසයේ එක්තරා වකවානුවකදී මේ වාද්‍ය වෘන්දය තුළ ජයන්ත අයියත් හිටියා ඒ මතකයත් අපි නැවත කැඳවමින් අපි අවස්ථාව උදා කරගමු සැක්සෆෝන් වාදනයකට Bumistuti, minda dehi sar, amara dewan ge gitu ya. Budi gay, api danna desa palne sah kalab, bohom apuru ote sesendunu awastha awak khete ote Vijay Kumar tuh ya. Tuma me desa palne re enne kaling, tuma agi bohom bahustru te, mantang me pravina putgil king halatina mama desa palne te enawa gila. Ayi kira tino, ayi oba desa palne te enne kila halatino. Tukade tuma agi latino mata me Minisun de sevek keran dawa shai, mata meda reja na tawa de sevek keran muni kena. Itu kan ada prabu kena ahem na tangi bahus kute minisah gila tino, naluwek te keran de pulua lukum seva venede, hani te naga panik ke gila. Hong wagi nut tahan ni, budi kai wah hondo gaman na kela tino sinema wa tula te lena ati tula, ektara bidi hekin namak tia gat tu kene. Desha pal ni tawa impasi meva venas suide, na tangi te wada dia kalawe tuli mata keran de tibuna kela hite ite kawa dahari. Memang dalam jeda, makanya dalam jeda. Sepal ini kita matruka apa dengan kata kata, beri dalam dalam mantap apa memang angkur ya, kue ikan ini hadal, kalau mata apa beri dalam dalam memang publicity. Ini gimana? Hari gimana? No, ne makanya ne me melatih keragaman wadah kian ekor mata belu. Api itu, dan api kian apa? Api bilih manusia, ilmu periksa kaya ilmu ekor diu tuh ikilah. Samara mad beli bawa api kira periksa kaya ilmu ekor api den. Kalau periksa kayak illen orang berdaya divi mada api keran non. Periksa kayak hari deh itu huru kiri mana meja keran non. Mungkin nih kayak itu nanti thamang hari deh keran mana. Ekerta ani barang mana thamang itu vivecana gal sah mal dekam level non. Oke kita oke ada akne. Paksi katya akne kota ani paksi katya jing pasnya ati beno. Tarah beno. Namun, eka bindegan na puluang wenua tamangge pati pati ora sa tamang tamangge stavre innoanan hari ho garadi. Garadi lan tamang te ande be. Hari lan kardinu kardinu be namun hari eka paria garadi eka raja kardinu lan tamangge sistem eka ngain kala dai. Ting eka api day to day tapi desa pala na kardinu ane. Api murti itu lah tapi ade kardinu api te bindanya te api te bindin de bari carta api gani na ane. Api udah bah, sali mati mah api yang ini nih, sali nanti una.
ඇතිතරම්. ඒ වගේ පොඩි ප්‍රතිපත්තිත් එක්ක තමන් ගමනක් යනකොට මං හිතන්නේ නැහැ අර වගේ දේවල් වෙයි නමුත් ඒ දේවල් කියලා තමන්ට අර තියෙන අර උන අර ඕනකම සම්මින මිනිහෙක්ට මොකක් හරි කරන්න මොකද බලයක් නැතුව ජනතාව සේවයක් කරන්න බෑ බලයක් නැතුව ජනතාව සේවයක් කරනකොට ඔහු උම්මත්තකෙක් වෙනවා ඔහු පිස්සෙක් වෙනවා නීති විරෝධී පුද්ගලෙක් හැටියට ගිල පොලිසිය අතලමුර ගන්න පුළුවන් ඒ බලය අවශ්‍යයි ඒ බලය අවශ්‍ය වෙන්නේ බලවන්තයත් එක්ක අරගල කරලා බලය නැති දුර්වලයාව වලට බලය ලබා දීම උදෙසා මැද කරන අරගලේ. ඕක කරන්න තමයි ඔය හැම කෙනාම ඉදිරිපත් වෙලා එක්කෝ බඳහැරලා දාන ඔක්කොම වැරදි විදිහට ඉදිරිපත් වෙනවා ඔක්කොම වැරදි දේවල් ඉතින් මම දන්නේ ඒක කොච්චර දුරට ප්‍රායෝගිකව කරන්න පුළුවන්ද බැරිද කියන එක. මම ආසයි කරන්න. මෙහෙම ප්‍රශ්න වුණා. ඔව් මෙහෙම ප්‍රශ්නයක් ඇහුවොත් දැන් අපි හිතමු දැන් මේක දේශපාලන ගැන කතා කරනවම නෙවෙයි නමුත් අපි හිතමු ඔයාට හම්බ වෙනවා නෙගටිව් රෝල් එකක්. ඔව් ද නෙගටිව් රෝල් එකක් දැන් මේ චන්දෙත් කිට්ටුවේ කියලා හිතන්නකෝ. ඔව්. දැන් මේක තුල තමන්ගේ ප්‍රතිරූපය දුෂ්ටයා හැටියට එහෙම නැත්නම් නෙගටිව් වෙන්න තියෙන එකට වැඩි. ඔව්. ඔයා තොර ගන්නවද මේ? ඔව්. ඒත් තොර ගන්න. ඔව්. මොකද මට ඕන ඒ මං කරපු නෙගටිව් රෝල් එකේ ගන්න මැසේජ් එක ගන්න පිරිස මට ඡන්දය ලබා දෙන්න. එහෙම නැති බුද්ධිය ඒක තේරුම් ගන්න බුද්ධිය නැතිව මට ඡන්දය දීලා වැඩක් නැහැ. ඒක බුද්ධික කියනවා. අර ගාන කවුද අහලා දෙනවා මේ ඔයාද මන්ද බුද්ධික කියලා. මේ බුද්ධිකයි දැන් මේ දවස්වල පින්කෙත නාට්‍යත් ස්වාධීන රූපවාහිනී විකාශය වෙනවා. ඒ චරිතය ගැන කතා කරමු. පින්කෙත කියන්නේ තාමත් මම මෑතදී වැඩ කරන්න මම ආසාවෙන් වැඩ කරපු වැඩක්. මොකද අපිට හම්බ වෙනවනේ අපි සරල වැඩවල වැඩ කරන පොඩි ඩීප්ලි එකට ගිහිල්ලා වැඩ කරන්න පුළුවන් chances හම්බ වෙනවා. ඒකේ වගේ වැඩක් කොළඹින් ටිකක් දුරට ගිහිලා ආනමඩුව වගේ ප්‍රදේශයක පොඩක් කර්කශයි පැත්ත කරපු වැඩක්. ඒ ඉතින් ඒක ඔය රතු මහත්තයා කියන චරිතය ඒ රතු මහත්තු අපි දැකලා තියෙනවා දරංජෝ. ඒක නැටෙන්නටි ටිකක් බලන්න හම්බුනොත් ඔයාලා තේරෙයි. ජීවිතේ මිනිස්සුන් තමන්ගේ ටාගට්ස් වලට යනවනේ. ඒ කියන්නේ සල්ලි හම්බ කරලා හරි දේශපාලන හරි මොකක් හරි අපි තමන් බ්ලොක් එක වෙන අයිතිකාරයෙක් වෙන තැනට යනවා. ඒක ගොඩක් කැපකිරීම කරනවානේ ජීවිතේ. ඒ කැපකිරීම රසවින්දනය පිළිබඳව කැපකිරීම කරනවා. අපි කියමු ආශාවල් රාගය ගොඩක් දේවල් කැප කරනවා කියන තැනකට එන්න තැනකට ඇවිල්ලා එයා ඇචීව් කරාට පස්සේ මම මතක් වෙන අඩි මම ගොඩක් දේවල් අතහැරලා කියලා ආපස්සට බලනකොට අර කාලේ ආපු ගමන හිමින් ගමනකින් ඒව ලබා ගන්න බෑ. දැන් ඔක තමයි අරියස් එක කියන්නේ. ඔය අරියස් එක කව කරන්න යන විදිහත් එක්ක ඒ මනුස්සයාගේ අර achievements ඔක්කොම කුඩු පට්ටම් වෙලා යන්න පුළුවන්. ඒ අරියස් කව කරන්න හදපු කළු මහත්තයෙක්ට තමයි ඒකේ රතු මහත්තයා කියන්නේ. එතකොට පින්කෙතේ ඔයා මොන නෝනද? මොන රතු නෝනද? කළු නෝනද? මහත්තයාගේ නෝන තමයි. එතකොට රතු නෝන ඔයා. රතු නෝන. මගේ චරිතය ඇත්තටම දැන් සමස්ත ගැහැණිය කියන්නේ අපි නිරෝෂා තලගල පවා මේ සියලුම දෙනාම මේ ගැහැණිය කියන දෙනා ගැහැණිය කියන කෙනා මේ ආදරයට හරි ආදරේ ආදරේ විඳින්න ඒ රැකවරණේ හැමදේම බලාපොරොත්තු වෙනවා. ඒක විශේෂයෙන් වැඩිපුරම අපි ඕනම කෙනෙක් මේ ආදර සම්බන්ධතා මේ ඔක්කොමත් එක්ක ඊට පස්සේ විවාහයට ගිහම එතනදිත් ඊට වඩා දේවල් බලාපොරොත්තු වෙනවා. කියන්නේ දැන් අපි යාළු වෙන්න කලින් හොඳ අපි යාළු වෙන්න බලාපොරොත්තු වෙන අපි ආදරේ කරද්දී අපි කොච්චර වුණත් කැමති ඒ හිතියට වඩා හොඳින් ඉන්න හෝ ඉන්න තත්ත්වයකගෙන ඉන්න හෝ එතනින් වැටෙන්න කැමති නෑ අපි කිසිම කෙනෙක් ආදරේ පැත්තෙන් රැකවන්න මේ හැම දෙයකින්. ඉතින් ගැහැණිය ඒක උඩමයි බලාපොරොත්තු වෙනවා. ඉතින් එතෙන්දි නිර්මලා ඒ වගේම ආදරේ බලාපොරොත්තු වෙනවා රැකවරණයේ සහ ඒ කියන්නේ ඒ අපි ෂූටින් කරන ඒ පසුබිමේ සියල්ලත් එක්ක මේ දරිද්‍රතාවය කියන ඒකත් මුල් කරගෙන ඒ ඒවත් එක්ක එන කැරක්ටර් එකක් නිර්මලා. නමුත් අර ආදරේ අන්දයි. නමුත් ආදරේම නෙමෙයි ජීවත් වෙන්නේ මුල මිල මුදල් මේ හැම දෙයක් එක්කම සමහරක් වෙලාවට මේ මිනිස් හිත වෙනස් වෙනවා. ඒ කියන්නේ එක එක දේවල් වලට ලං වෙනවා ඈත් වෙනවා. ඉතින් මේ දේවල් එක්ක නිර්මලාට හිතනවා ඉතින් රතු මහත්තයත් එක්ක මේ ගෙවන ජීවිතේ ඒ කියන්නේ එකක් පසු කරලා එක කසාදයකට තිත තියලා රතු මහත්තයත් එක්ක මේ එකතු වෙන්නේ. ඉතින් ඒකත් එක්ක යනකොට ඉතින් මේ ජීවිතේ රතු මහත්තයා හරි කෙනාද කියලා හිතනවා. ඉතින් ඕකත් එක්ක ඉතින් ප්‍රේක්ෂකයන් ආරම්භකන ඉතින් එහාට බලන්න කියලා. හරි කෙනාද? ඕක මගේ බිරිඳලත් හිතන අවස්ථාවල් තියෙනවා. අපි මෙහෙම දැන් එක වැරද්දක් තියාගෙන ඕනම කෙනෙක් එක වැරද්දක් තියාගෙන මගේ මහත්තයාගේ වැරදි හතරක් නෑ එක වැරද්ද තමයි මම දකින්නේ. ඒක ලොකු කරගෙන පිටින් දකිනවා
ඒක නැති කෙනෙක්. ආ මේක තමයි මෙයාගේ ආ මේක තමයි ඕනි කියලා. එතෙන්ට ගියාම තමයි තේරෙන්නේ අම්මෝ මේක නෙවෙයි ජීවිතේ. මේක විතරයි මෙයාගේ මම දැකලා තියෙන්නේ. අනිත් හතරම නෑ කියලා. ඒ වගේ සමහරట్లా ජීවිතේ හදාගන්න තැන් වෙනවා, හදාගන්න බැරි තැන් වෙනවා. එවැනි තැනක ඉන්න චරිතයක්. හොඳ පණිවිඩයක් තමයි. මේක අපිට සුමිත් අපිට මේකේ අධ්‍යක්ෂකවරයාවත් මේ සුමිත් කුමාර්. සුමිත් රෝහණතිත්තවල්ලගේ. සුමිත් රෝහණතිත්තවල්ල සමහර. මේ ඒ ඒ ඒ ඉඩ කඩ අපිට අපි හදාගත්ත චරිත අපිට ඒක ඇතුළ ප්‍රතිනිර්මාණය කරන්න අවශ්‍ය කරන ඉඩ කඩ වෙලාව විසි ආකාරයෙන් සැපයුවා. ඒකට අපි ස්තුතිවන්ත වෙනවා අධ්‍යක්ෂකවරයාට. අජිත් දැන් අපි නැවත එනවා ඔබේ ගමනට. ඔබේ ගමනේ ඔබ යම්කිසි අර බුද්ධිකාය කිව්වාගේ ඔබ හරිම විදිහට මාකටිං කරලා හරිම ශේෂ්ත්‍රයක, ඒ කියන්නේ ඉඩ තිබුණු ශේෂ්ත්‍රයක ඔබ පැලවෙනවා. ඔබ කවුරුත් දැකලා තිබ්බේ නැහැ මේ ඉඩ. නමුත් ඒක දරා ගන්න බැරි මිනිස්සු සමහරලාට ඊට පස්සේ ඒකට චෝදනා කරනවා. නමුත් අපි දැකලා තියෙන සාමාන්‍ය තත්ත්වය ඕක තමයි. මුලින්ම චෝදනා කරනවා, ඊට පස්සේ හූ කියනවා, ඊට පස්සේ කෑ ගහනවා. නමුත් එක මොහොතක් වෙනවා ඔවුන්ට අප්පුඩි ගන්න සිද්ධ වෙන. මම හිතන්නේ ඔබ දැන් එතනට ඇවිල්ලා තියෙන්නේ ඔබ ඊළඟ පියවර ගැන. මම ඒකයි වැඩියෙන්ම කතා කරන්න කැමති. අර අපි දැන් මේක කතා කරේ හපුතලේ ගමන ගැන. බණ්ඩාර වෙලින් නවතින ගමන මම හිතන්නේ ඉතාමත්ම ලොකු ජීවිතේ වෙනසක් ඇති කරන දවසක්. එතන ඒක මම මොකද දැන් කොළඹ අපි වැඩක් කරොත් මල්ලි අපිට ෆයිට් එකක් තියෙනවා. ඒ කියන්නේ හැප්පෙන්න ඕන තමයි. නමුත් බණ්ඩාරල මම තෝරගත්තේ බණ්ඩාරල කියන ටවුන් එක නියෝජනය වෙන බදුල්ල හරියල ඒ වගේ ඉස්කෝල 224ක් තියෙනවා ඒවට. මේක මූලික දේ මම අමිල තරංග එක තමයි කලාකරුවා විශාරද එක්සෑම් එක කරලා දෙනවා. ඒ යාට තමයි යා මගේ යටතේ තමයි දැනට ඒවා ටික දැන් ප්ලෑන් කරනවා. කලායතනයක් මුතු කුමාරන කලායතන කියන එක ඒක මම දකුණ මගේ ගම දකුණෙන් මම ඌට ෂිෆ්ට් වෙනවා. ඇවිල්ලා මොකද එතකොට මට ඒ පරාසෙ ගොඩක් ඒ කියන්නේ බණ්ඩාර ටවුන් එකේ දවසකට සෙනඟ 5000කට වැඩිය එනවා යනවා. ඉතින් මම දැක්කා මගේ වැඩවලට ගිහිල්ලා ඉන්න වෙලාවට යාළුවෝ ඉන්නෝ මිත්‍රයෝ කතා කරලා කිව්වා අජිත් මේ වගේ වැඩක් පටන් ගන්න. අපේ දරුවෝ ඉන්නෝ, අපේ මෙල මෙ ළමයි ඉන්නෝ, අයියලා මල්ලි ඉන්නෝ. මම උදව් කරන්න කියන මොකද කොළඹ එක්ක මම මෙහෙ මේ කරන වැඩත් එක්ක ඉන්නකොට හරි අමාරුයි. මොකද මේකේ ෆයිට් එකක් දීගෙන බෑ මේක යන්න. දැන් අතන ගියා වෙදර් එකත් හොඳයි. කූල් එකේ. දැන් අපි වචනෙන් කියනවා නම් කූල් එකේ වැඩක් කරන්න පුළුවන් මට්ටමක් සහ කියන්නේ මිනිස්සු වශයෙන් හරි හොඳයි මිනිස්සු. ඒක නිවිච්ච මිනිස්සු ඉන්නේ. ඒක කනබනේ වුණත් හොඳ ෆ්‍රෙෂ් එලෝල් වල කූල් එකේ ඉන්න මිනිස්සු. කූල් එකේ ඉන්න මිනිස්සු. ඉතින් ඒක නිසා මම තෝරගත්තේ ඉතින් කලායතනෙ මම පටන් ගන්න ඉස්සෙල්ලා. කීයට ඉඩ තියෙනවද මේකේ? සාමාන්‍යයෙන් එහෙම මම කරන්නේ ප්‍රයිවට් තනි ළමයි තමයි අරගෙන කරන්න බලාපොරොත්තු වෙන්නේ. ක්ලාස් එකක් කියලා මේ දාගෙන එහෙම කරන්නේ නෙමෙයි. ඒක හැකියාව තෝරගෙන අවශ්‍ය කෙනාට අවශ්‍ය දේ ගන්න පුළුවන් ඉතින් ස්කූල් සිලබස් එකේ ඉඳලා කරන්න තමයි මගේ බලාපොරොත්තු තියෙන එක ලොකු ප්‍රොජෙක්ට් එකක්. ඉතින් ওই දෙක තුනම එකට තමයි එන්නේ. ඉතින් ඒක මම හිතනවා මට පුළුවන් වෙන්න ඕනි. මම දැන් මේ වැඩෙන් භාගයක් ඉවරයි. ඉතින් මේකත් තමයි හොඳ අවස්ථාව. මොකද මේක දැන් බලන් ඉන්න ප්‍රේක්ෂකයාට ඉන්න කට්ටිය ආජිත්ය වැඩක් කරන්න යනවා කියලා ඒ ආශිර්වාදෙත් මට ලැබෙනවා. ඉතින් මම කියන්නේ එකතු වෙන්න. මොකද ඒ අවට ඉන්න කට්ටිය අපි දක්ෂව ඉන්නවා. ඒ කියන්නේ මේ මේ අතලොස්සක් විතරයි අපි අතර ඉන්නේ. තව එන්න කට්ටිය ඉන්න කට්ටිය සහ පැලවෙන පැල ඉන්න ගොඩක්. ඉතින් ඒගොල්ලන්ට මම කියන්නේ මගෙන් ගන්න දෙයක් තියෙනවා ගන්න. මම දැන් එහෙම ලොකු පොරක් කියනවා නෙමෙයි. පොඩි පොඩි දේවල් තියෙනවා. ඒවා එකතු වුණාම ලොකු දෙයක් වෙනවා. ඉතින් ඒ වගේ දකුණු බලාතෙන් මම ෂිෆ්ට් වෙලා ඇවිල්ලා ඉතින් ඒ වගේ බණ්ඩාරලගෙන සිටි එකට ඇවිල්ලා කරනකොට මම ආසයි. මොකද මේ පිරිසත් එක්ක වැඩ කරන් දක්ෂව ඉන්නව ගොඩක්. අනිත් එක තරඟකාරීත්වයක් නැහැ, ගේමක් නැහැ කියලා කියන්න පුළුවන්. අපි සුබපතන අය ගමනට ඒ වගේම ආරාධනා කරනවා ගීතයක් ගන්නට. Thank you.
Terima kasih.